හායි හායි, කොහොමද? ඉතින් අද මම අපේ චූටි චනුමි බබාට ඉස්කෝලේට ගෙනියන්න ලස්සන මල් මාලයක් හැදුවා. මේ බලන්න මල් මාලේ හරිම ලස්සනයි. මං හිතන්නේ යාළුවාගේ ඉස්කෝලේ තියෙනවා භක්ති ගීත කියනවා මං හිතන්නේ ඉස්කෝලේ. එතකොට අපේ චූටි බබත් ඒකට සහභාගී වෙනවා ඇති. ඉතින් මම එයාට ලස්සනම ලස්සන මෙන්න මේ විදිය ලස්සන මල් මාලයක් හැදුවා ඉස්කෝලේට ගෙනියන්න. ඉතින් පොසොන් පෝය පහුයි දැන්. පොසොන් පෝය තිබුණේ 6:29 නේ. එතකොට දැන් අද 7:05. අද 7:05 ගැන අද ඉරිදා 7:06 හෙට සඳුදා. ඉතින් එයාට මේ හෙට ඉස්කෝලේට ගෙන යන්න තමයි මම මේ ලස්සනම ලස්සන මල් මාලේ හැදුවේ. බලන්නකෝ හරිම ලස්සනයි.